අද අපේ ඩේටාබේස් මැනේජ්මන්ට් සබ්ජෙක්ට් එකේ ක්වෙස්චන් වීඩියෝ සීරීස් එකේ 7 වෙනි ක්වෙස්චන් සෙට් එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු 7 වෙනි ක්වෙස්චන් සෙට් එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. ක්වෙස්චන් සෙට් 7 එකේ අපිට කියනවා next computer company එකේ marketing data store කරන්න computer software එකක් use කරනවලු. ඒකේ product table එක අපිට දීලා තියෙනවා. පළවෙනි ක්වෙස්චන් එකේ අපිට කියනවා next computer කියලා database එක හදන්න කියලා. ඊළඟට දෙවැනි ක්වෙස්චන් එකේ අපිට කියනවා database එක ඇතුලේ product table එක හදන්න කියලා. ඊළඟට තුන්වෙනි ක්වෙස්චන් එකේ අපිට graphically table එකට data enter කරන්න කියලා කියනවා. ඊළඟට 4යි 5යි ක්වෙස්චන් වල අපිට queries use කරලා delete කරන්න item වගේක් දීලා තියෙනවා. එහෙනම් අපි ක්වෙස්චන් සෙට් එක කරන්න පටන් ගමු. මම මේ ක්වෙස්චන් සෙට් එක කරන්න පාවිච්චි කරන්නේ HeidiSQL කියන software එක. අපි දැන් මේ software එක open කරගෙන ඉමු. හරි මම HeidiSQL software එක open කරගත්තා. අපිට මුලින්ම කියලා තිබ්බේ next computer කියලා database එක හදාගන්න කියලා. මම ඒක හදාගන්නවා දැන්. හරි මම database එක හදාගත්තා. ඊළාට මට කියනවා database එක ඇතුලේ product කියලා table එක හදන්න කියලා. මම ඒකට database එක ඇතුළට යනවා. එතකොට right click කරලා create new table දීලා name එක දීලා products දෙනවා. ඊළාට columns add කරගන්නවා. column name එකයි data type එකයි length එකයි දෙනවා. හරි මෙතන අපි ටේබල් එක හදද්දී අපිට මෙතන id කියන එක primary key දාන්න කියනවා. එතන මම create new index ගිහිල්ලා primary දෙනවා. ඊට පස්සේ allow null කියන එක මම අයින් කරනවා. හරි අපි ටේබල් එක save කරමු. හරි ඊළඟට අපිට කියනවා මේ ටේබල් එකට data add කරගන්න කියලා. මම ඒකට මෙතන data කියන එකට යනවා. ගිහිල්ලා අපේ data ටික row by row add කරගන්න. හරි අපි ටේබල් එකේ data ටික add කරගත්තා. ඊළඟට අපිට කියනවා version 4 එකේ ඕන Lenovo brand එක store එකෙන් අයින් කරන්න තීරණය කරනවලු. අපිට කියනවා query එක use කරලා ඒක මේ Lenovo brand කියන එක අයින් කරන්න කියලා. ඒකට මම query කියන tab එකට යනවා. ඊළඟ අපි delete query එක ලියනවා. delete from කියලා දාලා ඊළඟට database name එක දෙනවා.
පස්සේ ඩොට් ඇතිලා ප්‍රඩක්් ඒකල් එක දෙනවා ඊළාට අපි දෙයා කියල දාලා අපි බ්‍රෑන්් කියන කොළම් එකෙන් තමයි හොයන්නේ ඊළාට ඒ වැලේක දෙන රිදික් කරන්න ති ලෙනෝ හරි අපි ඩිරිට් කෝරක ලියාගෙන ඉවරයි අපි රන් කල්ල බලමු හරි අපේ ලෙනෝ බ්‍රෑන්ඩ් තිබ්බ ඒ රෝ එක ඩිරිට්ටලා ගිහිල්ලා තියෙනවා ඊළාට ක්වෙස්චන් 5 එකේ අපිට කියනවා ඇසුස් බ්‍රෑන්ඩ් එකේ රොක් සයිෆ්‍රස් M15 කියන ලැප්ටොප් එක තවදුරටත් මැනුෆැක්චර් වෙන්නේ නැලු ඒ හින්දා ඒ ලැප්ටොප් එක ඩේටාබේස් එක අයින් කරන්න ඩිලීට් කෝර එකක් ලියන්න කියලා මම ඒකට මේ අපි ලියාගත්ත ඩිලීට් කෝර එක අප්ඩේට් කරගන්න හරි මම කෝර එක අප්ඩේට් කරගත්තා රන් කරලා බලමු රිෆ්‍රෙෂ් කරගන්න හරි ඒ ASUS එකේ ROG Cypress M15 කියන ලැප්ටොප් එකේ තිබ්බ රෝ එක අයින් වෙලා ගිහිල්ලා තියෙනවා හරි question set 7 එකේ අපිට කරන්න තියෙන එච්චරයි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු